ಪಾಠಶಾಲೆಯ ನವ ನಿಪಯಂ ಕರುವನ್ಗೆ ವಾಣಿಜ್ಯಕರಣ ಪ್ರವೇಶ ಇನೋವಾ ಮೈನ್ಸ್ ದೆದಹಸ್ ದಹಾಟ ಅದತ್ ವಡಸಟಹಂತ ಒಬ್ಬ ಆದರೆನ್ ಪಿಲಿಗನ್ನವಾ ದನ್ ಒಬ್ಬ ದನ್ನವಾ ಅಪಿ ರಟೆ ನವ ನಿರ್ಮಾಣ ಕಲ ಪಾಠಶಾಲೆಯ ತರಂಗವಲಿನ್ ಜಯಗ್ರಹಣೆ ಕಲ ಸಹಸಕ್ ನಿಮವುಂ ದೆದಹಸ್ ದಹಾತ್ ಹತ ತರಂಗೇನ್ ಜಯಗ್ರಹಣೆ ಲಭು ಪ್ರಥಮ ದೆವನ ತೆವನ ಸ್ಥಾನ ಲಭಾಗತ್ತ ದರುವನ್ ಮೇ ತರಂಗೇದಿ ಅಪಿ ಒಬ್ಬಡೆ ಇದ್ರಿಪಾತ್ ಕರಣೋ ಅದ ತರಂಗೇ ತರಂಕರುವನ್ ತಿದನ ಅಪಿ ಮುಲಿನ್ ಮಹಂದುನಾ ಗನೆಮು ಹೊಂದಾತ್ ಪುಲ ಸನಾದೇಗಿ ನಾರಾಧನಾ ಕರಮು ಅಪೇ ಕವಿಂದು ಲಹಿರು ನದೀಶ ಒಬ್ಬಟಾಯ ಆರಾಧನೆ ಮೇ ಪಾಠಶಾಲೆಯ ನವ ನಿಪಯುಂ ಕರುವನ್ ನವ ಯೌನ್ ನವ ನಿಪಯುಂ ಕರುವನ್ ಓನ್ಗೆ ನಿರ್ಮಾಣ ಅಪಿ ಅಗೆಯ ಏ ಸಂದಹಾ ವಾಣಿಜ್ಯ ವಟಿಗ್ನಾಕಮಕ್ ದಕ್ವಾ ಓನ್ಗೆ ನಿರ್ಮಾಣ ಇದ್ರಿಯಟ ಗೆನೆಯನ್ನೆ ಕೆಸೇದ ಓನ್ಟ ಏ ಪಿಲಿಬಂದ ಮಗ ಪೆನ್ವೀಮತ್ ಓನ್ಗೆ ನಿರ್ಮಾಣ ರಾಟಟ ವಿಧಹ ದಕ್ವೀಮತ್ ಮೇ ವಡಸಟಹನೆ ಆರಂಭನಾಯ್ ಹೊಂದಾಯ್ ಅದ ವಡಸಟಹನೆ ವಿನಿಶ್ಚ ಮಂಡಲಯ ಅಪಿ ಹಂದುನಾಗನೆಮು ರಜರಟ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಕೃಷಿಕರ್ಮ ಪೀಠೆ ಜ್ಯೇಷ್ಠ ಕಥಿಕಾಚಾರ್ಯ ತುಸಿತ ವೀರಸೂರ್ಯ ಮಹತ ಕೊಲಂಬ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ದೇಶೀಯ ವೈದ್ಯ ವಿದ್ಯಾ ಆಯತನೆ ಜ್ಯೇಷ್ಠ ಕಥಿಕಾಚಾರ್ಯ ವೈದ್ಯ ಹಿಮಾಲಿದ ಸಿಲ್ವಾ ಮಹಾತ್ಮೀಯ ಶ್ರೀ ಜಯವರ್ಧನಪುರ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ರಸಾಯನ ವಿದ್ಯಾ ಅಧ್ಯಯನಾಂಶೆ ಜ್ಯೇಷ್ಠ ಕಥಿಕಾಚಾರ್ಯ ಆಚಾರ್ಯ ಎಸ್ ಡಿ ಎಂ ಚಿಂತಕ ಮಹತ ಇವಾಗೆ ವಿದ್ಯಾ ತಾಕ್ಷಣ ಪರೇಷಣ ಕಟಿಯುತು ಪಿಲಿಬಂದ ಅಮಾತ್ಯಾಂಶೆ ಅಧ್ಯಕ್ಷ ಸೆಲಸುಂ ನಸೀಮಾ ಅಹಮದ್ ಮಹಾತ್ಮ ಅಪಿ ಅದ ಹಂದುನಾಗನಿಮು ಅದ ವ್ಯಾಡಸಟಹನೆ ವಿಶೇಷ ಆರಾಧಿತ ಮುತ್ತ ಓಹು ರಟಾಕ್ ದಾನ್ನ ಕೆನೆಕ್ ಲೋಹಾಕ್ ದಾನ್ನ ಕೆನೆಕ್ ಪ್ರವೀಣ ಕ್ರಿಕೆಟ್ ವಿಸ್ತರ ವಿಚಾರಕೇಕ್ ಮುಳು ರಟಮ ದಾನ್ನ ಕೆನೆಕ್ ಅಪಿ ತಾಮತ್ಮ ಗೌರವೇನ್ ಎತುಮಾವ ಪಿಲಿಗನ್ನವ ರೋಷಾನ್ ಅಭಯಸಿಂಹ ಮಹಾತ ಗೌರವೇನ್ ಪಿಲಿಗನ್ನ ವ್ಯಾಡಸಟಹನೆ ಇವಾಗೆ ಅಲವೀಕರಣೆ ಸಂಬಂಧ ವಸರ ಗಣನಾವಕ ಅಧ್ಯಕ್ಷೀಮ್ತಿಯನ್ನ ವಿದ್ವತೆ ಮಂಗಿತಾನೆ ಅದು ವ್ಯಾಡಸಟಹನೆ ಮೇ ನವ ನಿಪಯುಂ ಕರುವಂಟ ಓನ್ಗೆ ನವ ನಿಪಯುಮ ವೆಲಂದ ಪೊಲ ಕರಾ ಗೆನೆಯಾ ಮೇದಿ ಅವಶ್ಯ ಮಗ ಪೆನ್ವೀಮತ್ ಲಭಾಗ ನಟ ಹೆಕ್ಯಾವ ಲಭೆ ಅದ ವ್ಯಾಡಸಟಹನೆ ಪಲಮು ನವ ನಿರ್ಮಾಣೆಯ ಅನ್ಬ್ರೇಕನಬಲ್ ಸ್ಟ್ರೀಟ್ ಲ್ಯಾಂಪ್ ನೊಕಾಡಿಯ ಹೆಕಿ ವೀದಿ ಲಾಂಪುವ ಕಡನ್ನ ಬ್ಯಾ ಮನೋ ಕರತ್ ದ್ಯಾಂ ಒಬ್ಬ ದನ್ನ ಸತೇಕ್ ವ್ಯಹುವತ್ ಸಮಾರಾಟ ಹುಲಂಗಕ್ಕಾವತ್ ಓಯ್ ವೀದಿ ಲಾಂಪು ಎಹೆ ಮೆಹೆ ವೆನೋ ತೇನ ವಿಧಿಯ ವೆನಸ್ಸನೋ ನಮೂತ್ ಎಹೆಮ ಕರನ್ನ ಬ್ಯಾರಿ ನವ ನಿರ್ಮಾಣಯಾಕ್ ಅಪೇ ನವ ನಿರ್ಮಾಣ ಕರುವೇಕ್ ಯೌನ್ ನವ ನಿರ್ಮಾಣ ಕರುವೇಕು ಇದ್ರಿಪಾತ್ ಕಲ ತೇನೋ ಅಪಿ ಪಿಲಿಗನಿಮು ಪನ್ನಿಪಿಟಿಯ ಧರ್ಮಪಾಲ ವಿದ್ಯಾಲಯ ಕವಿಂದು ಪಸನ್ ಕವಿತಿಲಕ ಆಯ್ಬೋನ್ ಕವಿಂದು ದಮ್ ಮೇ ಮೇ ಹೆಸರು ಮೇ ಅತುಲೆ ತಿಯನ ನಿರ್ಮಾಣೆಯ ಮೆನ್ನ ಮೇ ತಿಯನ್ನೇ ಏ ನಿರ್ಮಾಣೆಯ ಎನ್ನ ಅವಡೆ ಹೆಸರುಗಳನ್ನು ಬೇ ನಿರ್ಮಾಣೆ ದೆನ್ ಮೆಹಮಾಯ್ ಅಭಿ ಸಾಮಾನ್ಯ ಆವರಣಕ್ಕೆ ನೆತುವ ನಿಕಾಂ ವೀತಿ ಪಹಣಕ್ ತಗಿನ ಅನ ತಿಯನ್ ಮೇ ಕೊಡಿಸ ವಿತರನೆ ಇತಿ ಎತ್ತಕೊಟ ಒಂದುರೆ ಕಾಪು ಗಾಮಂ ಮೆನ್ನ ಮೇಕಟ ಫೆನ್ನ ಗಾಮಂ ಸಮಹಾಡ ಇಲಾವಟ ಏಕ ಪಾಡಿಮ್ಮ ಮೆನ್ನ ಮೇ ವಿದಿಲಿ ಬುಬುಲ ಕಡಿಲನ ಇತಿ ಒಬ್ಬ ದನ್ನವಾದ ಸಾಮಾನ್ಯ ಮೆನ್ನ ಮೇ ವಗೆ ವಿಧಿ ಲಾಂಪು ಕತ್ತಲೆ ತಿಯನ ವಿಧಿಲಿ ಪಹಣ ರುಪಿಯಾಲ್ ದೆದಹ ಕಟಕ್ ತಡ ಮಿಲ ಅಧಿಕ ವೇನ ಓ ದೆನ್ ಮೇ ತಿಯನ ಏಕಟ ವೆಡಿಯ ಟಿಕಕ್ ವಿಶಾಲ ವಿಧಿಲಿ ಬುಬುಲಕ್ ನೇ ವಿಶಾಲ ಬಿಬುಲಕ್ ವಿಧಿ ಏಕಟ ದಾನ್ನಿ ಹೋದೈ ದೆನ್ ಕೋಮದ ಮೇಕೆ ಆರಕ್ಷಾವೇನೆ ಸಾಮಾನ್ಯ ವಿಧಿಲಿ ಪಹಣೆ ಕೊಡಸ ಮೆನ್ನ ಎತನೆ ಇಹಾಟ ಮೊಕಮ ಮೇ ವಾಟೆ ಆವರನೆ ಒನ್ನ ಎತಕೊಟ ತಮೈ ಮಗೆ ನಿರ್ಮಾಣೆ ಮಂ ಇದಿರ್ಬಾತ್ ಕಲೆ ದೆನ್ ವಂದುರೆಕ್ ಪೈನಾನ ಪೈನ್ನ ವೆನ್ನೆ ಕೊದಂಡದ ವಂದುರ ಪೈನ್ನ ವೆನ್ನೆ ಮೇಕಟ ದೆನ್ ವಂದುರ ಮೇಕಟ ಪೆನಪು ಗಮಂ ಮೇ ಬಲನ್ ಮೇ ಸ್ಪ್ರಿನ್ ದಗಕ್ ಮಂ ಹೈ ಕಲ್ಲ ತಿನ ಮೇ ಸ್ಪ್ರಿನ್ ದಗ ಹಾ ವಂದುರ ಪೆನಿಮೆನ್ ನತಿನ ಆವೇಗೆ ಸಂಪೂರ್ಣೆನ್ಮ ಸುಮಟವ ಕಣುವಡ ಗಲಾಯನ ಹರಿ ಎತಕೊಟ ದೆನ್ ಮೇ ವೀದಿ ಪಹಣ ಹೆಲ್ಲೆನ್ನೆವತ್ ನೆ ಸಂಪೂರ್ಣ ಬಲೆ ಸುಮಟವ ಕಣುವಡ ತಮೈ ಗಲಾಯನ್ನೆ ಓ ಮಮ ವಡ ಪಡಕ್ ಪಡ ಮಮ ವಂದುರೆಕ್ ನೆಮೆ ಏ ಉನರ ಪಡ ಬಲಮ ಹೆಲ್ಲಿರಾ ಹಾ ಸಹನ ಬರಕ್ ದಾನ್ನ ಪುಲುವ ಸಾಮಾನ್ಯ ಮಂಗ ಏಕತ್ ಹೋಯಲ ಬೆಲು ವಂದುರೆಕ್ ಸಾಮಾನ್ಯ ಉಪರಿಮ ಕಿಲೋ 18 ಐ ಕೇಲ ತಮೈ ಅಪಿಟ ಹೋಯಾ ಗನ್ನ ಪುಲುವಂ ಉನೆ ದೆನ್ ಒಬೇ ಮೇ ನಿರ್ಮಾಣೇ ಪ್ರಧಾನಮ ಸಕಸು ತಮೈ ಮೇ ಏನ ಬಲಯ ಮೇ ಲೈ ಮೇ ಮೇ ವಿದುಲಿ ಪಹಣಟ ನೋದನನ ಲೆಸ ಬಲಯ ವೆನಾತಕರ ಯಾವೀಮ ದೆನ್ ಮೆತನ ಸ್ಪ್ರಿನ್ ಏಕಕ್ ತಿಯನೋ ಇವಾಗೆಮ ಮೇ ಪಹಲತ್ ಸ್ಪ್ರಿನ್ ಏಕಕ್ ತಿಯನೋ
එතකොට මේ ආකාර දෙකෙන්ම මේ විදුලි පහන ආරක්ෂා වෙනවා. ඔව් සර්. හොඳයි. ඒ තමයි ඔබේ නිර්මාණය. සරල සැකැස්මක්. නමුත් ඒ අතර ගොනු විච්ච නව අදහසක් ආරක්ෂාව පිළිබඳ. මිනිස් මණ්ඩලය ඔබේ වීදි ලාම්පුවේ මේ දැන් ආරක්ෂාවට විශාල බට ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේකේ දැන් සාමාන්‍ය වීදි ලාම්පුවට යනවට වඩා විශාල වියදම වැඩිවීමක් වෙනව නේද? මම මේකේ වියදම පිළිබඳවත් සොයා බැලුවා. සාමාන්‍යයෙන් අපි හොයලා බැලුවා දැන් මේ වීදි ලාම්පුවේ මේ කොටස සහ මේ කොටස සාමාන්‍යයෙන් රුපියල් 1000කට ආසන්න ප්‍රමාණයක් වෙනවා. එතකොට මේ ලයිට් එක රුපියල් 2000කට ආසන්න ප්‍රමාණයක් වෙනවා. ඉතින් එතකොට මේ මුළු කොටස රුපියල් 3000ක් දීලා ගන්න එකේ ඔබ මේ කොටසම මම හොයලා බැලුවා. ඒ කියන්නේ විදුලි පහන නැතුව මගේ නව නිර්මාණයේ නිෂ්පාදනය කරන්න පුළුවන් වාණිජ වශයෙන් නිෂ්පාදනය කරන්න පුළුවන් රුපියල් 3000කට වගේ ආසන්න මුදලකට. එතකොට වීදි ලාම්පුව දෙපාරක් කැඩෙන එක මේකෙන් ආරක්ෂා වුණත් එතනින්ම ඒ වියදමට සිදුවෙන වැඩිවීම අපිට ඉතිරි කරගන්න පුළුවන්. අපි බාර දෙන්න යන්නේ මේ ප්‍රොඩක්ට් එක සාමාන්‍ය ජනතාවට නෙමෙයි. තවත් රජයේ ආයතනයකට. එතකොට දැන් ඒ අයත් එක්ක කතා කරාද? එහෙමත් නැත්නම් ඒ අයත් එක්ක කතා කරන ක්‍රමයක් හදාගෙන තියෙනවද? කොහොමද දැන් කයිනු පුතා කිව්වා වගේ අනිත් කට්ටිය ගිහිල්ලා මම ඒක මාකට් කරන්න නැහනේ. මගේ ප්‍රොඩක්ට් එකක් මමයි කරගන්න ඕනේ. එතකොට ඒ මොඩල් එක මොකද්ද? එහෙම හිතලා තියෙනවද? ඔව් මැඩම්. මෙතනදී අපි ශ්‍රී ලංකා නවනිපියම් කඩවන්ගේ කොමිසමට අපි මේ කොමිසමෙන් අපෙන් ඉල්ලලා තියෙනවා මේක අපිට පරීක්ෂණාත්මක කොහේ හරි සවි කරලා බලලා ඇත්තටම මේ කටයුතු කරගෙන යන්න. ඒ වගේම මම ඔවුන්ගෙන් ලිඛිතව ඉල්ලීම් කරලා තියෙනවා. දැන් මේක අට මේ කියන්නේ මේකට අවශ්‍ය සහතික ඒ දේවල් ලබා ගැනීම කියන්නේ මේ කියන විදිහටම ක්‍රියා කරනවා කියලා. ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා දැන් විදුලි බල මණ්ඩලත් සමග එකතු වෙලා මේක ඇත්තටම අත්හදා බලන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක වෙළඳ පොළට ඉගෙන යන්නට මේ විශේෂයෙන්ම ප්‍රාදේශීය සභා ආදී ආයතනවලට. අපි හොඳ අත්ප්‍රසන්න දෙයක් ලබා දෙමු. ඉදිරියේදී ඔබේ මාවත ආලෝකවත් කරන නව නිර්මාණයක්. මීළඟට ඔබේ ජීවිතය ආලෝකවත් කරන ඔබ නිරෝගී සම්පන්න ජීවිතයකට යොමු කරන අලුත්ම නව නිර්මාණයක් පාසල් මට්ටමේ දරුවෙකුගෙන්. අපි ඒ ගැන දැනගනිමු මේ විරාමයෙන් පස්සේ. ඔබේ සෞඛ්‍ය පිළිබඳ යම්කිසි අවබෝධයක් ගන්න අපි විවිධ පරීක්ෂණ කරනවා. මුත්‍රා පරීක්ෂණයක් වෙන්න පුළුවන්, රුධිර පරීක්ෂණයක් වෙන්න පුළුවන්. හැබැයි ඒ පරීක්ෂණ හැම එකකටම අපිට රසායනාගාර ළඟට යන්න සිද්ධ වෙනවා. මීට පස්සේ එහෙම වෙන්නේ නැහැ. මුත්‍රා පරීක්ෂණ ගෙදර ඉඳන් කරගන්න පුළුවන්. හොඳයි, මේ නව නිර්මාණයේ නිර්මාණකරුවාට අපි ආරාධනා කරමු. මානවර ධර්මරාජ විද්‍යාලයේ ලහිරු කාවින්ද. හොඳයි ලහිරු, මොකද මේ අලුත් නිර්මාණය? ඇත්තටම මේක තනි නිර්මාණයක් කියන්න අමාරුයි. මේ නිර්මාණයේ මූලිකම අරමුණ මේ නිර්මාණය ගත්තොත් එහෙම මේක අපිට ගෙදරදිම මූත්‍රා පරීක්ෂා කරලා අපේ මූත්‍රාවල යම්කිසි අසාමාන්‍යතාවයක් තියෙනවද නැත්නම් හදිසි අවස්ථාවකදී අපිට මූත්‍රා පරීක්ෂණයක් කරන්න උනොත් ඒක නිවසේදීම කරගන්නට හැකියාව ලබා දෙන උපකරණයක්. ඔව්. ඔහුගේ නිර්මාණයත් වෙළඳ පොළ දක්වා ගෙන යන්නට අවශ්‍ය පසුබිම දැන්මම හදලා ඉවරයි. මේ තියෙන්නේ එහි ආවරණය. මෙන්න ඒ මුත්‍රා වල සංයුතිය විශ්ලේෂණය කිරීමේ විශේෂ උපකරණය. මෙතන තියෙනවා ඩිජිටල් පුවරුවක්. මොකද්ද? අපිට තවදුරටත් පැහැදිලි කරොත්. මම ඇත්තටම මේ ගැන මුලින්ම වෙළඳ පොළ පරීක්ෂණයක් කරා. මම ඇහුවා මේ අපේ සෝෂල් මීඩියාවල ගොඩක් කට්ටිය ඇක්ටිව්. ඉතින් මේගොල්ලෝ විවිධ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඇත්තටම ලොකු කැමැත්තක් දක්වනවා. ඉතින් මම ඇහුවා ඒගොල්ලොන්ගෙන් ප්‍රශ්නයක්. ඕගොල්ලෝ කවද්ද අන්තිමට වෛද්‍ය පරීක්ෂණයක් කරේ? හිතලා කට්ටිය කියනවා. ඇත්තටම මතක නෑනේ අවුරුදු 5කට කලින් කරා. රියදුරු බලපත් වෙන අවුරුදු 5කට කලින් කරා. ඉතින් මේ தත්ත්වය තමයි තියෙන්නේ අද අපේ ගොඩක්ම සමාජය. ඉතින් මේ தත්ත්වයෙන් හින්දා මම හිතන්නේ අපිට පිළිකාවක් වකුගඩුවක් වගේ දෙයක් තියෙනවා නම් මේ දේවල් මුල් කාලේ අඳුනගත්තොත් හොඳ தත්ත්වයකට අපිට ජීවිතේ ගත කරන්න හැකියාවක් තියෙනවා. නමුත් අපේ මේ නොදැනුවත්කම නිසා සහ අපිට ඊළඟට මම අහපු ප්‍රශ්නෙත් මම කියන්නම්. ඉතින් මෙතනදී මේගොල්ලෝ කියන්නේ මේ වෙලාව නැහැ, මුදල් නැහැ, මේ ප්‍රශ්න නිසා තමයි මේ යන්න ඕනේ. ඔව්. ඉතින් ඒක හින්දා තමයි මම හිතුවේ අපිට මේ ගෙදරදිම මේ වැඩේ කරගන්න පුළුවන් නම් ඔය කියන ප්‍රශ්න ටික පැත්තකින් තියලා ජීවිතේට තියෙන ආසාව හින්දවත් කට්ටිය පොඩ්ඩක් මේ ගැන විමසිලිමත් වෙයි කියලා. හොඳයි. දැන් මුත්‍රා කොච්චර ප්‍රමාණයක් අවම වශයෙන් දාන්න ඕනද මේ පරීක්ෂණය? ඔව්. ඇත්තට මේ
අපි මේ වගේ මෙසරින් කප් එකක් ලබා දෙනවා මේකත් සමගම. ඉතින් මේ කප් එකෙන් එකක් මේකට අපිට ඇතුළත් කරන්න පුළුවන්. ඇතුළත් කරලා අපිට මේ පරිගණකයක් ආධාරයෙන් හෝ එහෙම නැත්නම් මෙයාට ඕන එක මොබයිල් ෆෝන් එකකින් බලා ගන්න අපිට ඒක ඒ විදිහට සකස් කරලා දෙන්න පුළුවන්. අපේ ආදර්ශ පාඩය තමයි limitless කියන එක. ඔව්, සීමාවක් නැත. ඔව්. හොඳයි. ඉතාමත්ම විවෘතව කිසිම සීමාවකින් තොරව මේ නිර්මාණය දිහා බලන් ඉඳපු විනිශ්චය මණ්ඩලයෙන් මම කැමති තොරතුරු දැනගන්න. ඔබේ අදහස. ලහිර පුතා, ඇත්තට මම හිතන්නේ කාලීන අවශ්‍යතාවයක් සහිත නව නිර්මාණයක් හදලා තියෙන්නේ. ඇත්තට මට දැනගන්න පුළුවන්ද මොනවද දැන් ඕකෙන් දැන් හෙල්ත් ලාමින් කියලා වාගේ නව නිර්මාණය නම් කරලා තියෙන්නේ මොනවා සඳහාද ලාම්ස් දෙන්නේ ඉස්සෙල්ලම කියලා පොඩ්ඩක් කියන්න පුළුවන්ද? හයි කන්සන්ට්‍රේටඩ් යූරින් සම්බන්ධයෙන් කරන පරීක්ෂණ. ඒ කියන්නේ අධික සාන්ද්‍රණයකින් යුක්ත මූත්‍ර සම්බන්ධයෙන් කරන පරීක්ෂණ. ඒ කියන්නේ අපිට ඒ වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්, හෘද රෝග තත්ත්වයකදී ඇති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ වෙනත් වකුගඩු රෝග තත්ත්වයකදී. ඒ කියන්නේ සරලවම කිව්වොත් යූරින් වල කොයි කන්ඩිෂන් එකේද මොන තත්ත්වයේද තියෙන්නේ කියන අවස්ථා තුනක්ද හඳුනගන්නේ? හයි කන්ස, අති සාන්ද්‍ර, ඒ වගේ අවස්ථා තුනක්ද හඳුනගන්නේ? මොන පාරාමීටර්? ඔව් සර්. ඔව්. ඒක ඇත්තටම අපිට pH අගේ මේ උපකරණයෙන්ම අයින්න පුළුවන්. ඊට පස්සේ මේ උපකරණයේ තියෙන පද්ධතිය මගින් අපිට පුළුවන් මේකේ තියෙන අයන සාන්ද්‍රණය පිළිබඳව අදහසක් ගන්න. විශේෂයෙන්ම මේ අමිෂ්ඨමේහ රෝග තත්ත්වය හඳුනා ගැනීමටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා දැන් ඉස්සරහට මේක බිස්නස් මොඩල් එකක් ඒ වගේ මොනවා හරි බලාපොරොත්තු වෙනවද? ඔව්, අනිවාර්යෙන්. ඒ කියන්නේ ඒක කරන්න අදහස් කරන්නේ වෙළඳපොළට මම අරමුණු කරන්නේ මේක නිෂ්පාදනකාරයක් විදිහට මගේම ව්‍යාපාරයක් විදිහට ආරම්භ කරන්න. ඉතින් ඒ සඳහා අපි මේ නිර්මාණයෙන් ඇත්තටම සීමා වෙන්නේ නැහැ. මම කිව්වා වගේ අපේ ආදර්ශ පාඩේ තමයි limitless කියන එක. මම කැමති ඇයි මේ HWE කියලා දාලා තියෙන්නේ? මොකද්ද මේ කෙටි නම? ඔව්. ඒක ඇත්තටම කෙටියෙන් කිව්වොත් කෙටි නම heaven කියන එක තමයි අපි මේ HW මේ health early warning system කියන එක තමයි අපේ නිර්මාණයේ නම. ඉතින් මම ඒක heaven කියලා තමයි අර්ථ දැක්වේ. මිහිමත දෙව්ලොවක් තනන්නට මිනිසෙකුට ඇති පරම ධනය තමයි සෞඛ්‍ය කියන්නේ. ඉතින් හොඳයි, නිරෝගීකම උතුම්ම ධනයයි. ඒ ධනය වෙනුවෙන් ඔහුගේ දැනුම මෙහෙවූ අපේ මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ලහිරු කාවින්දට අපේ ප්‍රසාදය පිරිනමමු. පාඨශාලීය නව නිර්මාණකරුවන් රටට හඳුන්වා දෙන ඉනෝවා මයින්ස් 2018 මේ තරගාවලියේ තවත් නව නිර්මාණයක් මේ විරාමයෙන් පසුව. විද්‍යුත් සර්පිනාවක් වගේ මට නම් පේන්නේ. ඉනෝවා මයින්ස් 2018ට දැන් ඉදිරිපත් කරලා තියෙන නිර්මාණය. බැලුව බැලුව මට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. බලමු පොඩ්ඩක් අපි ඇරලවත්. ඕ, පිටින් පේන දෙයට සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. විද්‍යුත් පද්ධති රසක් තියෙනවා මෙතන. හොඳයි, අපි දැනගමු මේ නිර්මාණයේ නිර්මාණකරුවාගෙන් වහලා. ආරාධනා කරනවා හරංගල ද්විතීය පාසලේ නදීෂ බණ්ඩාර තෙන්නකෝන්, ඔබටයි ආරාධනය. ඉනෝවා මයින්ස් 2018 තරගාවලියේ මේ නව නිර්මාණය. මොකද්ද මේ විදුලි බුබුලු දඟර? මොකද්ද මේකේ නම? මේ උපකරණය තමයි ඉලෙක්ට්‍රොනික පේරණ දඟර හා වර්ණාවලි යන්ත්‍රය. ඔව්. මේකෙන් අපි කරන්නේ මේ A-level භෞතික විද්‍යාව ඉගෙන ගන්න සිසුන්ගේ දැනුම වැඩි දියුණු කිරීම සඳහා පර්යේෂණ කරන එක තමයි මේකේ ප්‍රධානම කාර්ය වෙන්නේ. ඉතින් මේ උපකරණය මගින් විද්‍යුතය හා සම්බන්ධ පර්යේෂණ රාශියක් එකපාර බලා ගන්න පුළුවන්. දැන් මේ නිර්මාණයක් මේ වගේ පර්යේෂණ රසක් එකතු කරලා එක තැනකට අරගෙන බොහොම කුඩා ප්‍රදේශයකට අරගෙන ඇයි මෙහෙම දෙයක් කරන්න හිතුවේ? මම නුවරඑළිය දිස්ත්‍රික්කයේ පාසලක ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් අවම පාසුකම් තමයි අපේ විද්‍යාගාරවල තියෙන්නේ. ඉතින් මේ විද්‍යාගාරවල තිබු අඩුවක් තමයි ඉලෙක්ට්‍රෝන, ඒ කියන්නේ විදුලි පේරණය සම්බන්ධ පර්යේෂණ ගන්න උපකරණ නොමැති. ඒ සඳහා තමයි මම උපකරණ නිර්මාණය කළා මේ තත්ත්වයට ගෙනාවේ. දැන් අපේ ප්‍රේක්ෂකයන්ට පොඩ්ඩක් පැහැදිලි කරමු. මොනවද මේ? මොනවද මේ? මොනවද මේ? මොනවද මේ? මේ
මේ උපකරණ දැන් විද්‍යුතය හා සම්බන්ධ තමයි ඔක්කොම කෙරෙන්නේ. පරීක්ෂණ කීයක් කරන්න පුළන්ද? පරීක්ෂණ 10ක් කරන්න පුළුවන්. පරීක්ෂණ 10ක් මේ කුඩා ප්‍රදේශයක කරන්න පුළුවන්. මේකේ ප්‍රධාන කොටස් තුනක් යටතේ තමයි කරන්නේ. හරි. එතකොට මේ කොටස විද්‍යුත් පේරණ කොටස, මේ කොටස විද්‍යුත් ආරෝපණ කොටස, මේ කොටස විද්‍යුත් වර්ණාවලි කොටස. අපිට පේරණ කොටසෙන් බලන්න පුළුවන් පරීක්ෂණයක් විද්‍යුතේ වාතය හරහා ගමන් කිරීම. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන ධාරාවක් වාතය හරහා ගමන් කරන අකුණක් වගේ බලන්න පුළුවන්. මේ කොටසෙන් දැන් අපිට බලන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන වාතය හරහා ගමන් කිරීම. ඔව් ඔව් ඔව්. මේ අධික වෝල්ටීතාවයක් නේද එන්නේ? මේ විද්‍යුත් පුලිඟු පැනීමක් වෙන්නේ. ඔව්. මේ කොටසෙන් මොකද? මේ කොටස ආරෝපණ කොටස. මේ කොටසෙන් කරන්නේ දැනට අත්‍යවශ්‍යම කොටසක්. අපිට බලන්න පුළුවන් මේ කොටසේ දමා තිබෙන තරලේ අර තනකොළ ඇට දැමීම නිසා එතකොට සිද්ධ වෙන විද්‍යුත්වල විද්‍යුතයේ රටාවන් මේ තනකොළ ඇට වලින් අපිට රටාව නිරූපණය කරන්න පුළුවන්. හොඳයි. මෙය උසස් පෙළ භෞතික විද්‍යා පරීක්ෂණ සිදු කරන විටදී විද්‍යාගාරයේ තිබිය යුතු පරීක්ෂණ උපකරණ රසක් එකතු වී තිබෙනවා. ඇයි මේ විදුලි බුබුල් දෙක? මේ කොටස වර්ණාවලි කොටස. මේකෙන් අපි කරන්නේ මේ ඉවතලන ද්‍රව්‍ය වලින් තමයි මේ උපකරණේ කොටස් මේ කොටස හදලා තියෙන්නේ. මේ ඉවතලන බල්බ් ඒ වගේ අපි කරලා තියෙන්නේ. මේක ඇතුළේ තියෙන ෆිලමන්ට් එක අයින් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ අග්‍රවට අධිවෝල්ටීතාව ලබා දෙනවා. මේකේ නයිට්‍රජන් මුළු ලංකාව කොහ මම හිතන්නේ මේ පාසල් නම් පේන්නන්නේ මේ විදියට. ඔබට පේනවද? ඔබට පේනව නේද? මේ සාමාන්‍ය විදුලි බුබුලක් භාවිතා කොට ඔහු නිර්මාණය කර ඇති අපූරු භෞතික විද්‍යා පරීක්ෂණ කට්ටලේ. හොඳයි. විනිශ්චය මණ්ඩලයේ අදහස්. නදීෂ පුතා, බොහොම ස්තුතියි හොඳ නිර්මාණයක් අපිට ඉදිරිපත් කරා. දැන් අපිට කියන්න බලන්න ඊළඟට මොකද කරන්න හිතාගෙන ඉන්නේ? මැඩම්, දැන් මේ මැෂින් එක මම ජාතික අධ්‍යාපන ආයතනයේ ඉදිරිපත් කරා. ඒකේ ඉන්න මහාචාර්ය මලයිපතන ප්‍රොෆෙසර් රෝසා සර් ඇන්ඩ් ඩොක්ටර් බෝධික ඒ වගේ සර්ලා කණ්ඩායමක් තමයි මේක ජජ් කරේ. ඊට පස්සේ මේක කරන්න කලින් මම වීඩියෝ එකක් ගිහලා පෙන්වුවේ. ඊට පස්සේ මැෂින් එකේ තිබුණ අඩුපාඩු තමයි මේ හයි වෝල්ටේජ් කේබල් යූස් කරලා තිබුණේ කලින් 2017 එනකොට. ඊට පස්සේ ඒක විතරයි මට වෙනස් කරන්න ගියා. මොකද මේ සිසුන් පාවිච්චි කරන්න උනොත් කියලා. ඊළඟට කලින් මැෂින් එකේ වෝල්ටේජ් එක වෝල්ට් 25000ක් යූස් කරා. මේකේ වෝල්ට් 15000 යූස් කරන්නේ ළමයින්ට ගැළපෙන්නේ ඒ ප්‍රමාණය කිව්වා. ඒ අදාළ කොටස් එතනින් මම දිනු කරගත්තා. ඊළඟට දැන් විද්‍යා සංස්කරණ පරීක්ෂණ අමාත්‍යාංශයෙන් මම දැනුම් දීලා තියෙනවා මේ උපකරණය පාසල් වලට දෙන්න කියලා. ඒ වගේම අධ්‍යාපන අමාත්‍යාංශයටත් මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම මේ නිර්මාණ ෆැක්ටරියක් වගේ පටන් ගන්න දැන් මම අදහස් කරන් යනවා මේ උපකරණය ඉස්සරහට අරගෙන පාසල් වලට ලබා දෙන්න. හරි අපූර්ව නිර්මාණයක්. මම එක පුංචි ප්‍රශ්නයක් තියෙනවා. ඔබ ඔක ඔපරේට් කරාදි මම දැක්ක බොහොම අර ඉන්ටෙන්ස් ලයිට් එකක් පිට වෙනවා. ඔව්. ඉතින් ඒ ඒ ඒ ආලෝකයේ තුල මේ UV කිරණ අර ඔබ කිව්වා වගේ UV කිරණ පිටවීමක් වෙන්නේ නැද්ද? අපි ශරීරයට දරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවනේ. අපි ඒ කියන්නේ අපේ ඇත්තම UV එකක් එනවා. ඇත්තම තියෙනවා. ඒක අපි දැන් අපි දැන් සාමාන්‍ය ඉන්ඩක්ෂන් කොයි තියෙනවා ඒ කියන්නේ ලැබ් එකේ තියලා යූස් කරනවනේ. ආ ආ. නෝමල් එක. ඒ ඒකese අපි මේක දැන් මැනලා හදලා තින්නේ. ඒ කියන්නේ කොච්චරක් ඉවත් වෙනවද? අපිට මේ ග්ලාස් එක දාන්න පුළුවන් සෝ හොඳ UV ෆිල්ටර් ග්ලාස් එක. ඔව්. ඒ කියන්නේ ඔබ දැනටමත් ඒ UV කිරණ එන බව දන්නවා නේද? එතකොටse එන්නේ එලියට. දැන් මේ තියෙන්නේ මේ තියෙන්නේ ඉලෙක්ට්‍රොනික ඉන්ඩක්ෂන් කොයිල් ඇන් ස්පෙක්ට්‍රෝ මැෂින්. මේක තියෙනවා ප්‍රොඩක්ට් ෆීචර්ස් 10 එක්ස්පෙරිමන්ට්ස් ඉන් 1 මැෂින්. ෆුලි wood body, low weight, low space, safety 99.9%. මෙය භාවිතා කරන්නන්ට ඒ සඳහා අවශ්‍ය විස්තර අඩංගු DVD පටියකුත් ඔහු නිර්මාණය කරලා තියෙනවා. හොඳත් ප්‍රසන්නාදීකින් අපි ඔහුට අපේ ප්‍රසාදය පිරිනමමු. අද තරගයේ තුන්වන නව නිර්මාණය. එකිනෙකට වෙනස් නව නිපැයුම් තුනක් අද වැඩසටහනේ ඔබ දුටුවා. ඒ පිළිබඳ ඉතා උනන්දුවෙන් බලාගෙන සිටි අපේ ආරාධිත අමුත්තා රොෂාන් අබේසිංහ ලංකාවම විතරක් නෙමෙයි ලෝකෙම දන්න කෙනෙක්. ඔබ වෙළඳකරණය සම්බන්ධ වසර ගණනාවක පළපුරුද්දක් තියෙන කෙනෙක්. නමුත් අපි දන්නේ ක්‍රිකට් විස්තර විචාරකයෙකු විදිහට බොහෝ දෙනෙක්.
මේව දකිනකොට ඔබතුමාට දැනෙන හැඟීම මොන වගේද? සමිත ඉස්සල්ලාම කියන්න ඕනේ ඔබ මාව අඳුරලා දුන්නේ ක්‍රිකට් විස්තර විචාරකයෙක් හැටියටනේ. ඉතින් ක්‍රිකට් විස්තර විචාරකයෙක් හැටියට අපි බොහොම ආඩම්බර වෙන අවස්ථා තිබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරනකොට ශ්‍රී ලාංකිකයෙක් යම් ජයග්‍රහණයක් ලබනකොට එවැනි ආඩම්බරයක් ලැබපු දවසක් අද මම. මොකද ශ්‍රී ලංකාව මේ රටේ මෙවැනි දක්ෂ දරුවන් ඉන්නවා කියලා අපිට මේක පෙනීම මම හිතන්නේ මේ නරඹන සියලු දෙනාම ආඩම්බරම විය යුතු කරුණක්. ඒ කියන්නේ මේ ආයතනයේ ශ්‍රී ලංකා ඉන්වෙන්ටර්ස් කමිෂන් එකට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මෙවැනි දරුවන් ඉදිරියට ගෙනල්ලා මේ දරුවන්ගේ තිබෙන්නා වූ හැකියාව. ඇත්තටම මේ දරුවන් තිදෙනා කියන්නේ මට නම් කියන්න බෑ මේක තව එකකට වඩා හොඳයි කියලා. මොකද මේ තිදෙනාම අපට අද පෙන්වපු මේ නිෂ්පාදකයන් හරිම උතුම් හරිම ඒ කියන්නේ දක්ෂතාවය පිළිබිඹු වෙච්ච නිෂ්පාදකයන්. ඉතින් ඒ තිදෙනා ගැනම මම පෞද්ගලිකව ශ්‍රී ලාංකිකයෙක් හැටියට ආඩම්බර වෙනවා. ශ්‍රී ලංකාවෙනි රටක මෙවැනි දරුවන් සිටීම ගැන ආඩම්බර වෙනවා. ඒ කියන අතරතුරේදී මම මට එක දෙයක් ගැන තිබෙනවා යම් දෙයක් ප්‍රකාශ කරන්න. ඔබ කිව්වා මගේ අලවිකරණීය පැත්ත ගැන. මට පේන්නේ එතන තමයි මේ දරුවන්ට උදව්වක් අවශ්‍ය. මොකද අද මේ දරුවන් මේ නිෂ්පාදන අපිට පෙන්නවා. ලෝකයට පෙන්නවා. එතනින් එහාට මොකද වෙන්නේ? කවුද මේ දරුවන්ට උදව් කරන්න යන්නේ? මොකද මේ දරුවන් හැම කෙනාටම හොඳ ව්‍යාපාර අදහස් තියෙනවා. නමුත් ව්‍යාපාර ලෝකය කියන්නේ තරඟකාරී ලෝකයක්. මේ අත්දැකීම් අඩු දරුවන්ට තරඟකාරී ලෝකයකට ගිහිල්ලා මේ මෙවැනි ජයග්‍රාහී නිෂ්පාදන ඉදිරියට ගෙනියන්න තවයි උදව් කරන්න ඕනේ. ඉතින් අලිවිකරණේ පැත්තෙන් මම හිතනවා අනිවාර්යෙන්ම යම් ආකාරයකින් හරි ආයතන සිටිනවා නම් මෙතනින් එහාට මේ අයට උදව් කරන්න මම හිතනවා මේ අයගේ ජයග්‍රහණය තවත් සාර්ථක වෙනවා. කෙසේ වෙතත් මට පේන දෙයක් තමයි විශාල අනාගතයක් තිබෙනවා ශ්‍රී ලංකාවට මෙවැනි උපකරණ අපනයන කිරීමෙන් රට තුළ නිෂ්පාදනය කිරීමෙන් ශ්‍රී ලාංකිකයන් හැටියට අපි සියලු දෙනාටම පාඨශාලීය නව යොවුන් නව නිපයුම් කරුවන්ගේ වාණිජකරණ ප්‍රවේශය ඉනෝවා මයින්ස් 2018 අපි බලාපොරොත්තුව ඔවුන්ට ඔවුන්ගේ නව නිර්මාණය වෙළඳපොළ කරා ගෙන යන්නට අවශ්‍ය පසුබිම ආර්ථිකව එවැගේම වෙළඳකරණයේ පැත්තෙන් ඔවුන්ට සකසා දෙන්නටයි. ඔවුන් පිළිබඳ රටට හඳුන්වා දෙන්නට ඉදිරිපත් කරන වැඩසටහනේ තවත් වැඩසටහනක් සමග අප ලබන සතියේත් මුණ ගැහෙමු ඉනෝවා මයින්ස් 2018 සමගින්.